එයා ගැන පොඩි අදහසක් තියෙනවා. අදහස කියලා තියෙන්නේ. කියලා නෑ. කියමුද අද? කියන්න කැමතිද? කියන්න අවුල් නේද? නෑ හරි, මම ඉන්න ඕනම දෙයකට මම ඉන්නවා. මම ඔය වගේ කීප දෙනෙක්වම එකතු කරලත් තියෙනවා. අද කියමුද ආදරේ කියලා? එයා කැමති වෙයිද දන්නේ නෑනේ. කැමති වෙන අකමැති වෙන එක එයාගේ වැඩක් නෑ. අපි මුලින් ආදරේ කියලා තියෙනවා. තාම කිව්වේ නෑනේ. නෑ නෑ. ආ? ඩොක්කකුත් ඇනලා ආදරෙත් කියලා එමු. යන්ද? ආ, යන් බය වෙන්න එපා. මං ඉන්නවනේ අද. නෑ අද. නෑ ඔව්. ඈ? ගහයිද අපි දැන්? ඈ? මොකද්ද ඔයාගේ නම? නිලූෂා. දැන් මේ පොඩි වැඩක් කරන්න ආවේ. තරහ ගන්න නෑ නේද? නෑ. තරහ යයිද? නෑ. මෙයා ඔයාට ටොකු අනිනවලු නේද? ඔව්, ටිකක් කරදර කරනවා. වදයක්ද? ටිකක්. එන්නකො මං ළඟට. ඈ? වදයක් කියලත් කියනවා. දැන් ටොක්ක කනින්නද කැමති? ඇනලා බලමු නේ. ආ, කරලා බලන්නකෝ එහෙනම්. මං මේ පැත්තට ඉන්න කොයි එකටත්. මෙයාට කියන්න දෙයක් තියෙනවලු. හරිද? ඒක හැබැයි අපි දන්නේ නෑ මොනව වෙයිද කියලා. කියලා බලමුද? හරි, ඔයා මොකක් හරි කියන්න ඉතින් ඔයාට දැන් කියන්න දෙයක් තියෙනවා කිව්වනේ. මං කිව්වේ මගෙත් එක්ක කතා වෙලා කිසි බයක් නැතුව කියමු කියලා. පොඩි කැමැත්තක් තියෙනවා මෙයා ගැන. ඒක කියමු ඉතින්, ඒ කැමැත්තක් තියෙනවලු. ඔයා මොකද කියන්නේ? හිතලා බලන්න ඕනේ. දැන් මෙච්චර කල් දැනිලා නැද්ද ඒක? දැනිලා තියෙනවා. හිටපු ගමන් ඇවිල්ලා කරදර කරනවා, හොයලා බලනවා. හරි, ඔයාට ඒක වදයක්ද? වදයක් වුණාට ආදරේ හිතෙන හින්දා වදයක් නෙවෙයි වගේ. මොකද? ආදරේ හිතෙන හින්දා වදයක් නෙවෙයි වගේ. මොකද හිතන්නේ? ඈ? මොකද සතුටුයිද? සතුටුයි. මොකටද සතුටු ඔයාට? එයාටත් මං ගැන ආදරයක් දැනිලා තියෙනවනේ.